හරි. අපි සාකච්ඡා කරා කලින් වීඩියෝ එකේදී පරිසර දූෂණය කියන්නේ මොකක්ද සහ පරිසර දූෂණය වෙන්න බලපාන හේතු සාධක මොනවද කියන එක. දැන් අද බලන්න යන්නේ පරිසර දූෂණයේ බලපෑම. පරිසර දූෂණයේ හින්දා පාරිසරිකව ඇතිවෙන ප්‍රධාන අර්බුද. ඒ අර්ථයෙන් කතා කරන පළවෙනි අර්බුදය තමයි අම්ල වැසි ඇතිවීම. මොකද්ද මේ අම්ල වැස්සක් කියලා කියන්නේ? සාමාන්‍ය වැස්සක අපි දන්නවා අන්තර්ගත වෙන්නේ ජලය. එතකොට ජලය කියන්නේ අපි දන්නවා H2O H2O මේ සාමාන්‍ය ජලයත් සාමාන්‍ය වැසි ජලයත් සාමාන්‍යයෙන් ආම්ලිකයි. එහෙම වෙන්නේ කොහොමද? මේ ජලය වැසි ජලයේ වැටෙනකොට වායුගෝලයේ තියෙන විවිධ වායුන් වර්ග. ඔය වායුන් අතරින් කාබන් ඩයොක්සයිඩ් වගේ වායුන් මේ ජලයත් එක්ක ප්‍රතික්‍රියා වෙලා ජලයත් එක්ක කාබන් ඩයොක්සයිඩ් එකතු වෙලා මේකපත් වෙනවා H2CO3 බවට. ඒ කියන්නේ කාබනික් අම්ලය. එතකොට වැසි ජලය මේ වගේ මේ වායු වල තියෙන සාමාන්‍ය වායුන්ත් එක්ක ප්‍රතික්‍රියා වෙලා ආම්ලික ද්‍රව්‍ය හදන නිසා සාමාන්‍ය වැසි ජලයේ pH අගය ටිකක් ආම්ලික වෙනවා. ඒ කියන්නේ pH අගය 5.6ක වගේ pH අගයක් සාමාන්‍ය වැසි ජලයේත් තියෙනවා. එතකොට මේ වගේ තත්ත්වයක්. හැබැයි සාමාන්‍ය වායු කුලයක වැඩිම තියෙන නයිට්‍රජන් වායුව, ඊට පස්සේ ඔක්සිජන් වායුව, ඊට පස්සේ ආගන් වායුව, කාබන් ඩයොක්සයිඩ් තියෙන ඉතාම අඩු ප්‍රමාණයක්. ඒ නිසා වැසි ජලයේ ආම්ලික වීමේ ප්‍රවණතාවය ඉතාම අඩුයි. විශේෂයෙන්ම අනිත් කාරණාව දැන් වනාන්තරයක් ආශ්‍රිතව වගේ තියෙන වායු ගෝලයක නම් පුළුවන් තරම් වනාන්තර වල තියෙන ශාක වලින් කාබන් ඩයොක්සයිඩ් උරාගෙන ඔක්සිජන් පිට කරන හින්දා කාබන් ඩයොක්සයිඩ් ප්‍රතිශතය හරි අඩුයි. එතකොට කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය අඩු හින්දා මොකද වෙන්නේ? වැසි ජලයේ ආම්ලික වීමත් අඩු වෙනවා. හැබැයි දැන් වර්තමානට අපි ගොඩක් කාලට වනාන්තර එලි කරලා මේ නගරබද්ධ තත්ත්වයට එනකොට නාගරික පරිසරයක ශාක අඩු හින්දා කාබන් ඩයොක්සයිඩ් අවශෝෂණය අඩුයි. ඒ වගේම රථ වාහන කර්මාන්ත ශාලා වලින් කාබන් ඩයොක්සයිඩ් පිටවීම වැඩි. ඒ නිසා වායුගෝලයක කාබන් ඩයොක්සයිඩ් වැඩි වෙලා තියෙනකොට වැසි ජලයේ අම්ල වායුත් එක්ක ප්‍රතික්‍රියා වෙලා ආම්ලික වීම ඊට වඩා වැඩිපුර වෙන්න පුළුවන්. හැබැයි අම්ල වැසිය තියෙන බලපාන ප්‍රධාන වායුව කාබන් ඩයොක්සයිඩ් නෙමෙයි. මම මේ පැහැදිලි කළේ සාමාන්‍ය තත්ත්වයට පවා වැසි ජලය ආම්ලික වෙන්න පුළුවන් කියන එක. හැබැයි අපි කතා කරන්නේ මෙන්න මේ වායුන් දෙක. එකක් තමයි සල්ෆර් ඩයොක්සයිඩ්. සල්ෆර් ඩයොක්සයිඩ් වායුව වැසි ජලයත් එක්ක ප්‍රතික්‍රියා වුණොත් ජලයත් එක්ක එකතු වුනහම ජලය සහ සල්ෆර් ඩයොක්සයිඩ් එකතු වෙලා H2SO3 සල්ෆියුරස් කියන අම්ලය හදනවා. මේක තවත් ඔක්සිකරණය වෙලා කෙලින්ම සල්ෆියුරික් අම්ලය වලට පත් වෙනවා. එතකොට මෙන්න මේ සල්ෆර් ඩයොක්සයිඩ් කියලා කියන්නේ ප්‍රධාන ආම්ලික වායුවක්. කාබන් ඩයොක්සයිඩ් වලට වඩා ආම්ලිකතාවය වැඩි කරන්න ජලයේ හේතු වෙන වැසි ජලයේ ආම්ලිකතාවය වැඩි කරන ප්‍රබල අම්ල වැසි කරන වායුවක් තමයි සල්ෆර් ඩයොක්සයිඩ් කියලා කියන්නේ. සම බලමු අපි. එතකොට අම්ල වැසි කියන පාරිසරික අර්බුදය ඇතිකරන්න හේතු වෙන ප්‍රධාන වායුවක් සල්ෆර් ඩයොක්සයිඩ්. සල්ෆර් ඩයොක්සයිඩ් කොහොමද වායුගෝලයට එකතු වෙන්නේ? පෙට්‍රෝලියම් ඉන්ධන දහනය කරනකොට මේ පෙට්‍රල් වල අන්තර්ගත වෙන සල්ෆර් දහනයේදී සල්ෆර් ඩයොක්සයිඩ් විදිහට පිට වෙන්න පුළුවන්. ඒ නිසා පෙට්‍රෝලියම් ඉන්ධන දහනය කියන්නේ සල්ෆර් ඩයොක්සයිඩ් පිට වෙන්න බලපාන එක ප්‍රධාන කාරණාවක්. මතකයේ තියාගන්න ඒවට ඔන්නවා ප්‍රධාන අහන කාරණා. සල්ෆර් ඩයොක්සයිඩ් වායුව පිට වෙන ක්‍රම මොනවද? පෙට්‍රෝලියම් ඉන්ධන දහනයේදී රථ වාහන වලින් එතකොට මේ සල්ෆර් ඩයොක්සයිඩ් වායුව පිට වෙන්න පුළුවන්. ඒ වගේමයි ගල් අඟුරු දහනය කරද්දී ගල් අඟුරු වල අන්තර්ගත වෙන සල්ෆර් ඒව දහනය කරනකොට සල්ෆර් ඩයොක්සයිඩ් විදිහට පිට වෙන්න පුළුවන්. දැන් සමහර කර්මාන්ත ශාලාවල තාප බලාගාර වගේ සමහර ස්ථානවල ගල් අඟුරු ඉන්ධනයක් ලෙස භාවිතා කරනවා. එතකොට ඒ ගල් අඟුරු අධිකව දහනය කරද්දී සල්ෆර් ඩයොක්සයිඩ් වායුව පිට වෙනවා. ඒ වගේමයි ගිනි කඳු පුපුරනකොට ගිනි කඳු විදාරණය වෙනකොට ස්වභාවිකවමත් සල්ෆර් ඩයොක්සයිඩ් වායුව පිට වෙනවා. ඒ වගේමයි රබර් දහනය කරද්දී ඔය රබර් හදනකොට අපි රබර් වල්කනයිස් කරනවා කියලා ක්‍රියාවලියක් කරනවා. රබර් වල්කනයිස් කිරීම. වල්කනයිස්. මම මේක හයිඩ්‍රෝකාබන කියන පාඩමේ උගන්වනවා මේක කොහොමද වෙන්නේ කියන එක. වල්කනයිස් කරනවා කියන්නේ සාමාන්‍ය රබර් එක සල්ෆර් මිශ්‍ර කරන එකම තමයි. එතකොට එහෙම රබර් එක සල්ෆර් මිශ්‍ර කරනවා තමයි රබර් වල අපිට ප්‍රයෝජන ගන්න පුළුවන් ගුණ ඇති වෙන්නේ. ඉතින් එහෙම වල්කනයිස් කරපු රබර් වලින් හදපු මොනවා හරි භාණ්ඩයක් අපි පුච්චනකොට ඒ රබර් දහනයේදී සල්ෆර් ඩයොක්සයිඩ් වායුව පිට වෙන්න පුළුවන්. ඔන්න ඔය තමයි ප්‍රධාන වශයෙන් සල්ෆර් ඩයොක්සයිඩ් වායුව පිට වෙන්න බලපාන කාරණා. දැන් බලන්න අපි ඔය කීයක් කරනවද කියලා. ගල් අඟුරු දහනය ප්‍රධාන වශයෙන් ලෝකේ රටවල සිද්ධ වෙනවා. විවිධ කර්මාන්ත ශාලා බලාගාරවල ගල් අඟුරු දහනය වෙනවා. ඊට පස්සේ පෙට්‍රෝලියම් ඉන්ධන දහනය බහුල වශයෙන් සිද්ධ වෙනවා. ඊට පස්සේ අපි කැලිකස් එකතු වුනහම රබර් වගේ දේවල් පුච්චනවා. එතකොට මේ වගේ කාරණා මිනිසා විසින් කරන දේවල් ඒවත් එක්ක සල්ෆර් ඩයොක්සයිඩ් වායුව වායුගෝලයේ වැඩි වෙනවා. ඒක ජලයත් එක්ක ප්‍රතික්‍රියා වෙලා
වැසි ජලත් එක්ක ප්‍රතික්‍රියා වෙලා සල්ෆියුරස් අම්ලය හදන්න පුළුවන්. සල්ෆර් ඩයොක්සයිඩ් කියන්නේ හින්දා අම්ල වැසි ඇති වෙන්න බලපාන වායුවක්. ඒකම අනිත් එක්කෙනා සල්ෆර් ට්‍රයිऑක්සයිඩ් SO3. සල්ෆර් ට්‍රයිऑක්සයිඩ් කියන එක්කෙනා මේකත් ජලයත් එක්ක වැසි ජලත් එක්ක ප්‍රතික්‍රියා වෙලා H2SO4 සල්ෆියුරික් අම්ලය බවට පත් වෙන්න පුළුවන්. නිසා සල්ෆර් ඩයොක්සයිඩ් සල්ෆර් ට්‍රයිऑක්සයිඩ් මේ දෙකම අම්ල වැසි ඇති වෙන්න බලපාන වායුන් දෙකක්. රයිට්? ඒක මේ වායු පිට වෙන්න දර කිව්ව කාරණා වලින්මයි. එතකොට මේ තව එක්කෙනෙක් අනිත් එක නයිට්‍රජන් වල ඩයොක්සයිඩ් NO2. මෙන්න මේ වගේ වායු උනොත් ජලයත් එක්ක ප්‍රතික්‍රියා වෙලා නයිට්‍රික් වගේ අම්ල හදනවා. එතකොට NO2 වායුව පිට වෙන්නේ කොහොමද? නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව පිට වෙනවා. මේක හැදෙන ක්‍රමයක් තමයි අකුණු ඇති වෙන අවස්ථාවක වායු ගෝලයේ නයිට්‍රජන් ඔක්සිජන් එක ප්‍රතික්‍රියා වෙලා අකුණු ඇතිවීමේදී නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව පිට වෙනවා. හැබැයි ඒක ස්වභාවිකව වෙන ක්‍රියාවලියක්. ඊට අමතරව රථ වාහනවල අභ්‍යන්තර දහන එන්ජින් ක්‍රියාත්මක කරද්දී රථ වාහන ස්ටාර්ට් කරනකොට සරලව කිව්වොත් වාහනවල දහන එන්ජින් ක්‍රියාත්මක වෙනකොට නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව පිට වෙනවා. ඉතින් මෙන්න මේ වායුන් උඩ ඔය ක්‍රමය හරහාත් වායු ගෝලයේ නයිට්‍රජන් සාන්ද්‍රණය NO2 වායු සාන්ද්‍රණය වැඩි වෙනවා. එතකොට සල්ෆර් ඩයොක්සයිඩ්, සල්ෆර් ට්‍රයිऑක්සයිඩ්, නයිට්‍රජන් මොනොක්සයිඩ් මෙන්න මේ වගේ වායුන් වායු ගෝලයේ වැඩිපුර තියෙනවා නම් මේ වායුන් එක්ක වැසි ජලයේ ප්‍රතික්‍රියා වෙලා වැසි ජලය ආම්ලික වෙන්න පුළුවන්. සම මුලින්ම නෝට් එක දෙන්න ඕන කියන කාරණාව අම්ල වැසි ඇතිවීමට බලපාන ප්‍රධාන වායු වර්ග දෙකකි එම වායු සහ එකතු වන ක්‍රම පහක් දැක්වේ. එක සල්ෆර් ඩයොක්සයිඩ් මේකම කියනවා පෙට්‍රෝලියම් ඉන්ධන දහනය, ගල් අඟුරු ඉන්ධනයක් ලෙස බහුලව භාවිතය, කිනිකඳු පිපිරීම, වල්කනයිස් කළ රබර් දහනය මෙන්න මේ කාරණා වලින් තමයි සල්ෆර් ඩයොක්සයිඩ් වායුව පිට වෙන්නේ. පාඩම් කරගන්න පැහැදිලිව. ඊළඟට නයිට්‍රජන් වල ඔක්සයිඩ්, නයිට්‍රජන් මොනොක්සයිඩ්, නයිට්‍රජන් ඩයොක්සයිඩ් වගේ නයිට්‍රජන් වල ඔක්සයිඩ් වාහනවල අභ්‍යන්තර දහන එන්ජින් ක්‍රියාත්මක කරන විට නයිට්‍රජන් හා ඔක්සිජන් ප්‍රතික්‍රියා වී නිපදවේ. විදුලි කැටීමේදී නයිට්‍රජන් හා ඔක්සිජන් ප්‍රතික්‍රියා වී සෑදේ. ඔන්න ඒ අවස්ථාවලදී මේ වායුව පිට වෙන්න පුළුවන්. එතකොට එහෙම ඊට පස්සේ කියනවා වාතයේ ඇති කාබන් ඩයොක්සයිඩ් දියම නිසා වර්ෂා ජලය ස්වභාවිකවම ආම්ලික වේ. ස්වභාවිකව මෙහෙමත් ආම්ලික වෙනවා. එවිට වැසි ජලයේ pH ගේ 5.6ක් පමණ වේ. හැබැයි මේ ස්වභාවික තත්ත්වයේදී pH ගේ 5.6ක් වගේ තත්ත්වයක තියෙන්නේ. ගොඩාක් ආම්ලික නැහැ. හරි. හැබැයි මේ ඔය ස්වභාවික තත්ත්වයේ නැතුව මෙන්න මෙහෙම වුණොත් එහෙම මේ සල්ෆර් ඩයොක්සයිඩ්, නයිට්‍රජන් ඩයොක්සයිඩ් වගේ වායුන් නිසා වැසි ජලය ආම්ලික වුණොත් 5.6ට වඩා pH ගේ අඩු වෙන්න පුළුවන්. ඒතකොට pH ගේ අඩු වෙනවා කියන්නේ ආම්ලිකතාවය වැඩි වෙනවා. නමුත් වැසි ජලයේ තුල වායු ගෝලයේ සල්ෆර් ඩයොක්සයිඩ්, නයිට්‍රජන් ඩයොක්සයිඩ් වැනි වායු වර්ග දියවීම නිසා වර්තමානයේ වැඩි වී ඇත. එතකොට වර්තමානයේ මෙන්න මේ වායු නරඹක පෙට්‍රෝලියම් ඉන්ධන දහනය, රබර් දහනය කිරීම, ගල් අඟුරු දහනය කිරීම, වාහනවල දහන එන්ජින් ක්‍රියාත්මක කිරීම වගේ කාරණා හින්දා මේ වායුන් වායු ගෝලවල වැඩි. එතකොට මොකද වෙන්නේ? වැසි ජලයේ ආම්ලික වීමත් වැඩි වෙලා තියෙනවා. රයිට්? එතකොට මේ හින්දා මොකද වෙන්නේ? වැසි ජලය ආම්ලික වෙනවා. දැන් මේ ආම්ලික වැසි ජලයේ හින්දා ඇති වෙන බලපෑම මොනවද? ආම්ලික වැසි ජලයේ හින්දා අපිට හිතන්න පුළුවන් ළමයෙක්ට දැන් කමක් නැහැ නේ. වැසි ජලයේ ආම්ලික වුණා කියලා අපිට බලපෑමක් නැහැ. බලපෑමක් තියෙනවා. ප්‍රධාන බලපෑම් කීපයක් තියෙනවා. එකක් තමයි මේ වැසි ජලය ආම්ලික වෙලා අම්ල වැසි එකතු වීමත් එක්ක දැන් මේ ඇසිඩ් එකක් නේ ඇසිඩ් ගතිය මේ අම්ල වැසි වැටෙනකොට හුණුගල් වගේ පාෂාණ මූලික වශයෙන් මේ අම්ලත් එක්ක ප්‍රතික්‍රියා වෙනවා. ප්‍රතික්‍රියා වෙලා හුණුගල් වගේ පාෂාණ දිය වෙන්න පුළුවන්. එතකොට හුණුගල් වගේ පාෂාණ දියවීම මේ අම්ල වැසි නිසා ඇතිවෙන කාරණාවක්. එතකොට ඔය මේ ඉන්දියාවේ තියෙන ටච් මහල් කියන දැවැන්ත නිර්මාණය ඒක හදලා තියෙන කිරිකරුණඩ වලින්. එතකොට මේ කිරිකරුණඩ වලට මේ අම්ල වැසි වැටීම හින්දා එක්තරා කාලයකදී මේ කිරිකරුණඩ වලින් හදපු ටච් මහලේ යම් ප්‍රදේශයකට විශාල හානියක් වෙන්න පටන් ගත්තා. එතකොට හොයලා බලනකොට මේකට හේතුව මොකද මේ කිරිකරුණඩ වලින් හදපු මේ ටච් මහලට මෙහෙම හානි වෙන්න කියන කාරණාව. ඒකට එහෙම හානි උනේ මෙන්න මේ අම්ල වැසි වර්ෂා ජලය නිසා තමයි මේ කාරණා වෙලා තිබෙන්නේ. නිසා මේ අම්ල වැසි කියන්නේ මේ වගේ කිරිකරුණඩ හුණුගල් වගේ පාෂාණ වලට හානි කරන අවස්ථාවක්. ඒ වගේමයි ලෝහමය ඉදිකිරීම සමහර ප්‍රතිමා මූර්ති වගේ දේවල් වලටත් මේ අම්ල වැසි වලින් හානි වෙන්න පුළුවන්. එතකොට ඒ තව කාරණාවක්. ඊළඟට අම්ල වැසි වැටුණාට පස්සේ ජලාශ වලට ජලයේ ආම්ලිකතාවය වැඩි වෙනවා. එතකොට ජලයේ ආම්ලිකතාවය වැඩි වෙනකොට ජලයේ ඉන්න මත්ස්‍යයින්ට ඒ පරිසර තත්ත්වය අහිතකර වෙන්න පුළුවන්. නිසා ජලජ ජීවීන්ට හානි වෙනවා. කෙලින්ම වැටෙන හි වතුර ආම්ලිකතාවය වැඩි නම් ජලජ ජීවීන්ගේ පැවැත්මට ඒක හානියක් වෙන්න පුළුවන්.
ඒ වගේමයි වැස්ස ජලය වැටෙනවා පසට. පසට වැටුනහම පසේ ආම්ලිකතාවය වැඩි වෙනවා. එතකොට පසේ ආම්ලිකතාවය වැඩි වෙනකොට පසේ ඉන්න අපිට හිතකර ජීවීන්, සමහර බැක්ටීරියා වර්ග, සමහර දිලීර වර්ග, ගැඩවිල්ලු වගේ සත්තු මේගොල්ලෝ පසේ ඉන්න ඕනේ හිතකර ජීවීන්. හැබැයි ඒ හිතකර ජීවීන්ට අර ආම්ලික වැස්ස හින්දා මොකද වෙන්නේ? පස ආම්ලික වෙලා ඒකෙන් හානි වෙන්න පුළුවන්. ඒ වගේමයි පසේ ආම්ලිකතාවය වැඩි වෙනකොට ශාකවලට පෝෂක උරා ගන්න තියෙන හැකියාව අඩු වෙලා යනවා. ශාකවල පෝෂක උරා ගන්න එක අඩු වෙලා ශාකවල වර්ධනයේ සීමා වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ කාරණා අම්ල වැස්සත් එක්ක මූලිකව ඇති වෙන්න පුළුවන්. බලන්න නෝට් එක බලන්න. මෙම අම්ල වැස්ස නිසා පහත බලපෑම් ඇති වේ. එකක් හුණුගල් වැනි පාෂාණ දියවීම. දෙවැනි එක ලෝහමය ඉදිකිරීම, ගොඩනැගිලි, ප්‍රතිමා, නටඹුන් විනාශ වීම. ගොඩාක් ඉදිකිරීම විනාශ වෙන්න පුළුවන් මෙන්න මේ අම්ල වැස්සේ තියෙන ඇසිඩ් ගතිය නිසා. ඊළඟට වනාන්තර හා භෝග විනාශ වීම. දැන් මේ අම්ල වැස්ස වැටීමත් එක්ක මොකද වෙන්නේ? ශාකවල තියෙන ශාක පත්‍ර වලට භෝග වලට ඒවට හානි වෙන්න පුළුවන්. මේ ජලයේ තියෙන ඇසිඩ් ගතිය ආම්ලිකතාවයේ හින්දා. වනාන්තර හා භෝග විනාශ වෙන්න පුළුවන්. ජලාශවල ආම්ලිකතාවයේ ඉහළ ගොස් ජලජ ජීවීන් විනාශ වීම. ජලයේ ඉන්න ජීවීන්ට හානි වෙන්න පුළුවන් මේ අම්ල ගතිය නිසා. පසේ ආම්ලිකතාවය ඉහළ වීමෙන් ශාකවල ඛනිජ අවශෝෂණයට බලපෑම් ඇතිවීම. ශාකවල ඛනිජ උරා ගන්න එකට හේතු බලපෑමක් වෙන්න පුළුවන්. පසේ ආම්ලිකතාවය ඉහළ යාම. විෂ සහිත බැරලෝහ දියවීම නිසා ජලාශවලේ අයන සාන්ද්‍රණය ඉහළ යාම. දැන් මේ අම්ල වැස්සත් එක්ක දැන් මේ ඇසිඩ් එකක්නේ. එතකොට මේ අම්ලත් එක්ක පසේ තියෙන බැරලෝහ ප්‍රතික්‍රියා වෙනවා. ප්‍රතික්‍රියා වෙලා ඒවා ජලාශවලට එකතු වුනහම බැරලෝහ ප්‍රමාණය ජලාශවල වැඩි වෙනවා. දැන් කියන්නේ සාමාන්‍ය ජලයත් එක්ක ලෝහ ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. හැබැයි අම්ලත් එක්ක ප්‍රතික්‍රියා කරනවා. එතකොට මේ පරිසරයේ තියෙන සාමාන්‍ය බැරලෝහ මේ අම්ලත් එක්ක ප්‍රතික්‍රියා වෙලා ඒවා ජලාශවලට එකතු වෙලා ජලාශවල බැරලෝහ සාන්ද්‍රණය වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය කියන ප්‍රබල හානි මේ අම්ල වැස්සත් එක්ක ඇති වෙන්න පුළුවන්. ඒ නිසා හොඳට පැහැදිලිව පාඩම් කරගන්න අම්ල වැස්ස කියන්නේ මොකක්ද? ඒක ඇති වෙන්න බලපාන වායුන් මොනවද? ඒ වායුන් පිට වෙන ක්‍රම මොනවද? සහ මම ඔය කිව්ව අම්ල වැස්ස නිසා ඇතිවන බලපෑම් මොනවද කියන එක. බාහිරට පොයින්ට් කරලා මහන තැන් ඕවා. අම්ල වැස්ස ඇති වෙන බලපාන වායුන් පාඩම් කරගන්න ඕනේ. ඒවා පිට වෙන ක්‍රම පාඩම් කරගන්න ඕනේ. ඊට පස්සේ අම්ල වැස්සෙන් ඇති වෙන බලපෑම් පාඩම් කරගන්න ඕනේ. රයිට්. එතකොට අම්ල වැස්ස කියන කාරණාව එච්චරයි. පරිසර දූෂණයේ එක බලපෑමක් තමයි මෙන්න මේ අම්ල වැසින් ඇතිවීම කියන එක. රයිට්. ඊළඟට ගන්න දෙවැනි කාරණාව හරිතාගාර ආචරණය. හරිතාගාර ආචරණය කියන්නේ ප්‍රබල බලපෑමක් මෙන්න මේ පරිසර දූෂණය නිසා සිද්ධ වෙන. බලමු මොකද්ද හරිතාගාර ආචරණයක් කියන්නේ කියලා. ගන්න ඊළඟ මාතෘකාව දෙවනි බලපෑම් පරිසර දූෂණයේ හරිතාගාර ආචරණය. රයිට්. මම මේකත් පැහැදිලි කරලා ඉන්නම්. මොකද්ද මේ හරිතාගාර ආචරණය කියන්නේ කියලා. අපි ගත්තොත් අපේ පෘථුවිය නම් මේ තියෙන්නේ අපේ පෘථුවිය නම් අපේ පෘථුවියට මම මෙහෙම ලියන්නම් පෘථුවිය කියලා. පෘථුවියට සූර්යාගේ ඉඳන් තාප කිරණ එනවා. සූර්යාගේ ඉඳන් තාපය, ආලෝකය, විවිධ කිරණ වර්ග එනවා. එතකොට සූර්යාගේ ඉඳන් එන තාප කිරණ මෙහෙම මේ සූර්යාගේ ඉඳන් එන තාප කිරණ පෘථුවියේ වැදිලා රැඳෙන්නේ නැහැ. පෘථුවියට වැදිලා ඒව නැවත පරාවර්තනය වෙනවා. මේ තාප කිරණ පෘථිවි පෘෂ්ඨයේ වැදිලා නැවත පරාවර්තනය වෙලා යනවා. රයිට්. එහෙම යනකොට සමහර වායුන් තියෙනවා මේ තාප කිරණ පිට වෙලා යනකොට ඒ තාප කිරණ උරා ගන්න පුළුවන්. ඒ කියන්නේ තාපය අවශෝෂණය කරලා රඳවලා නැවත පෘථුවියට පරාවර්තනය කරන්න පුළුවන්. රයිට්. මම මෙහෙම ඇඳුවොත් එහෙනම් මේ පෘථුවියට වායු ගෝලයක් තියෙනවානේ. පෘථුවියට වායු ගෝලය මෙහෙම මම ඇඳුවොත් එහෙම පෘථුවිය වටේ තියෙන වායු ගෝලයේ වැඩියෙන්ම තියෙන නයිට්‍රජන් වායුවනේ, ඊට පස්සේ ඔක්සිජන් වායුවනේ. හැබැයි ඔය නයිට්‍රජන් ඔක්සිජන් කියන වායුන් වලට අමතරව මෙන්න මේ වගේ වායුන් කාබන් ඩයොක්සයිඩ් වායුව වගේ වායු ප්‍රධාන වශයෙන් මීතේන් වගේ වායු CFC ක්ලෝරෝෆ්ලුරෝකාබන් වගේ වායු නයිට්‍රජන් වල ඔක්සයිඩ් සල්ෆර් ඩයොක්සයිඩ් වගේ වායුන් ජල වාෂ්ප මෙන්න මේ වගේ වායුන් වැඩිපුර මෙන්න මේ වායු ගෝලයේ තියෙනවා නම් විශේෂයෙන්ම කාබන් ඩයොක්සයිඩ් ප්‍රධාන වායුවක් මේ වායුන්ට පුළුවන් සූර්යාගෙන් යන තාප කිරණ පිට වෙලා යන්න දෙන්නේ නැතුව ඒව රඳව ගන්න. සූර්යාගෙන් යන තාප කිරණ පෘථිවිය වැදලා පරාවර්තනය වෙලා යනකොට මෙන්න මේ වායු තට්ටුවක් මෙන්න මේ වගේ වායු තට්ටුවක් නම් වායු ගෝලයේ වැඩිපුර තියෙන්නේ ඒ වායුන්ගෙන් මේ තාප කිරණ රඳව ගන්නවා. තාප කිරණ රඳවගෙන නැවත පෘථිවියට පරාවර්තනය කරනවා. දැන් මොකද්ද වෙන්නේ? එතකොට ඒ කියන්නේ පෘථිවිය අවට වායු ගෝලයේ මෙන්න මේ වායුන්ගෙන් සූර්යාගේ තාපය පිට වෙන්න දෙන්නේ නැතුව රඳව ගන්නවා. ඒකේ බලපෑම මොකද්ද?
දැන් තාප කිරණ ඇවිල්ලා පෘථිවිය වැදිලා පරාවර්තනය වෙලා ගියොත් එහෙම පෘථිවිය උණුසුම් වීම අඩුයි. හැබැයි තාප කිරණ ඇවිල්ලා පිටලා යද්දී මේ වායූන්ගෙන් ඒක රඳව ගන්නවා නම් ඒ තාපය පෘථිවිය අවට තාපය පිට වෙන්නේ නැහැ. පෘථිවිය උණුසුම් වෙන්න පටන් ගන්නවා. පෘථිවිය අවට වායු ගෝලය උණුසුම් වෙලා ගෝලීය උෂ්ණත්වය ඉහළ යන්න පටන් ගන්නවා. ඔන්න ඕක තමයි අපි කියන්නේ හරිතාගාර ආචරණය කියලා. පෘථිවි ගෝලයේ උණුසුම එන්න වැඩි වෙන එක අපි කියනවා හරිතාගාර ආචරණය කියලා. බලන්න නෝට් එක බලන්න. සූර්යාගේ සිට පැමිණෙන තාප කිරණ පෘථිවි පෘෂ්ඨයේ වැඩි නැවත පරාවර්තනය වීම සිදු වේ. සූර්යයෙන් තාප කිරණ පෘථිවියේ වැඩිලා නැවත පරාවර්තනය වෙනවා. එවිට වායු ගෝලයේ වතින හරිතාගාර වායු වෙම තාප කිරණ කොටසක් අවශෝෂණය කරගෙන නැවත පෘථුවියටම විකිරණය කරයි. හැබැයි හරිතාගාර වායු සෙට් එකක් තිබ්බොත් ඒ වායුන් මේ තාප කිරණ නැවත පරාවර්තනය වෙන්න යද්දී රඳවගෙන නැවත පෘථුවියට එවනවා. එම නිසා පෘථුවි ගෝලයේ උණුසුම් වීම හරිතාගාර ආචරණයයි. රයිට්. අන්න ඒ වාක්‍ය මාක් කරගන්න. එම නිසා පෘථුවි ගෝලයේ උණුසුම්ව තබාගත හැකිය. මෙය හරිතාගාර ආචරණයයි. හරිතාගාර ආචරණය කියන්නේ පෘථුවියේ මේ වායු ගෝලය උණුසුම් වෙන එක. රයිට්. එකම රූපයක් මේ රූපේ දාලා තියෙනවා ඒක ඇඳ රූපේ නෝට් එකේ තියෙනවා ඒක ඇඳලා සම්පූර්ණ කරගන්න. එතකොට මේ වගේ හරිතාගාර වායුන් මොනවද? පෘථිවි ගෝලයේ උණුසුම වැඩි කරන වායුන් මොනවද? එක්කෙනෙක් කාබන් ඩයොක්සයිඩ් ප්‍රධානම හරිතාගාර වායුවක් කාබන් ඩයොක්සයිඩ් වායුව. කාබන් ඩයොක්සයිඩ් එක වායුවක්. කොහොමද කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය වායු ගෝලයේ වැඩි වෙන්නේ? මේක වැඩි කරන්නේ අපිමයි. එකක් මොකද්ද? කර්මාන්ත ශාලාවල අපි පෙට්‍රල් ඩීසල් වගේ ඉන්ධන පාවිච්චි කරනකොට ඒ ඉන්ධන දහනයේදී කාබන් ඩයොක්සයිඩ් වායුව පිට කරනවා. ඒ වගේමයි නිවෙස් වල අපි LP ගෑස් ඉන්ධන භාවිතා කරනකොට LP ගෑස් දහනයේදී කාබන් ඩයොක්සයිඩ් වායුව පිට කරනවා. ඒ ප්‍රධාන ක්‍රමයක් කාබන් ඩයොක්සයිඩ් වායු වලට පිට වෙන. ඒකක්. දෙවෙනි කාරණාව අපි පාවිච්චි කරන වාහන මෝටර් සයිකලයක්, කාර් එකක්, වෑන් එකක්, බස් එකක්, දුම්රියක් මේ වගේ රථ වාහනවල පෙට්‍රල් ඩීසල් ඉන්ධන දහනය කරද්දී ඒ පොසිල ඉන්ධන කියන්නේම දහනයේදී කාබන් ඩයොක්සයිඩ් පිට කරන වායුවක්. ඉතින් පොසිල ඉන්ධන අධිකව දහනය වෙනකොට අධික වශයෙන් කාබන් ඩයොක්සයිඩ් වායුව වායු ගෝලය වැඩි වෙනවා. දැන් බලන්න හැම ගෙදරකම මොකක් හරි වාහනයක් අඩුවන් ත්‍රී වීල් එකක්, බයික් එකක්, ස්කූටර් එකක් හරි තියෙනවා. ඒකට මේ වාහන අපි අධිකව භාවිතා කරනකොට මොකද වෙන්නේ? වාහනවල ඉන්ධන දහනයත් එක්ක කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය වැඩි වෙනවා. දැන් ලෝකේ ජනගහනය වැඩිවීමත් එක්ක මිනිස්සු වාහන භාවිතය වැඩි වෙලා තියෙනවා. ඒතකොට වාහන භාවිතය වැඩි වෙනකොට මොකද වෙන්නේ? මේ වගේ ඉන්ධන දහනයත් ෆොසිල් ඉන්ධන දහනයත් වැඩි වෙලා කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය ඉහළ යනවා. ඒ තව එකක්. දැන් ওই දෙකම අපි කරනවා. අපි කර්මාන්ත ශාලාවල, ගෙවල් වල, වාහනවල මේ ෆොසිල් ඉන්ධන දහනය කරනවා. ඒ වැඩි වෙන කාබන් ඩයොක්සයිඩ් උරා ගන්න ඉන්න එකම සාධකය ශාක, හරිත ශාක. අපි කරන තවත් කාරණාවක් තමයි අපි ඒ රථ වාහන වලට යන්න කර්මාන්ත ශාලා හදන්න ඉඩමදි කියලා කැලෑ එලි කරලා ගස් කොළන් ටික කපලා තමයි මේ අවකාශය ගන්න. එතකොට වනාන්තර විනාශ කරද්දී මොකද වෙන්නේ? අර කාබන් ඩයොක්සයිඩ් උරා ගන්න තියෙන එක නැති වෙලා යනවා. එතකොට අපි එක පැත්තකින් කාබන් ඩයොක්සයිඩ් වැඩි කරනවා, අනිත් පැත්තෙන් කාබන් ඩයොක්සයිඩ් ඉවත් කරන එක්කෙනාවත් විනාශ කළා දානවා. ඒ නිසා වනාන්තර විනාශය කියන්නේ කාබන් ඩයොක්සයිඩ් වායුව වායු ගෝලය වැඩි කරන තවත් කාරණාවක්. හරි. එතකොට ඔන්න ඔය වගේ කාරණා හින්දා ෆොසිල් ඉන්ධන දහනය, වනාන්තර විනාශ වගේ කාරණා හින්දා පෘථිවියේ කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය දවසින් දවස මොකද වෙන්නේ? වැඩි වෙන මිසක් අඩු වෙන්නේ නැහැ. එතකොට කාබන් ඩයොක්සයිඩ් කියන්නේ ගෝලීය උෂ්ණත්වය ඉහළ යන්න බලපාන ප්‍රධාන වායුවක්. දෙවෙනි එක මම දාලා තියෙන නෝට් එකේ සල්ෆර් ඩයොක්සයිඩ් වායුව. සල්ෆර් ඩයොක්සයිඩ් දැන් ඒක ඔයගොල්ලෝ දන්නවා අමුලසෙත් මම කිව්වා SO2 සල්ෆර් ඩයොක්සයිඩ් වායුව පිට වෙනවා ගල් අඟුරු දහනය කරද්දී. මේකත් පිට වෙනවා පෙට්‍රෝලියම් ඉන්ධන දහනය කරද්දී, රබර් දහනය කරද්දී වගේ දේවල් වලදී SO2 වායුව පිට වෙනවා. ඒකත් හරිතාගාර වායුවක්. මම ඊකට දාලා තියෙන්නේ මෙතේන් වායුව. ඒක අපි කලින් කතා කළේ නෑ. මෙතේන් කියන්නේ CH4. මෙතේන් වායුව පිට වෙනවා කැලිකසල දි รา පත් වෙද්දී. දැන් මේක තවත් ගැටලුවක්නේ. දැන් අර ජනගහනය වැඩි වෙනකොට නිවාසවල කැලිකසල පිට කරන්න තැනක් නැහැ. අපි දැන් ඉස්සර නම් මිනිස්සු ගෙවල් වල කුණු වලක් හදලා කුණු ඒ නිවසේම තියාගත්තා. මොනවා හරි කොම්පෝස්ට් වගේ දෙයකට පාවිච්චි කරා වගේ එහෙම ක්‍රම තිබ්බා. දැන් ගෙවල් වල මොකද කරන්නේ? ඩස්බින් වල කුණු එකතු කරලා අපි ඒවා ඒ කැලිකසල බෑග් වල දාලා වෙනම තැනකට ගිහින් දානවා. ඒතකොට කැලිකසල එක්රැස්වීම වැඩි. ජනගහනය වැඩි වෙද්දී මිනිස්සුන්ට ඉඩ කඩමදි. ගෙවල් වල ඉඩ නැහැ. ඒ අපතරව තියාගන්න. ඒ නිසා මොකද කරන්නේ? ඒ කැලිකසල එක්රැස් වෙනවා. ඒ කැලිකසල එක්රැස් වෙනේම දි รา පත් වෙනකොට මොකද වෙන්නේ? විශාල වශයෙන් කැලිකසල එකතු වෙලා කුණු ගොඩවල් කුණු කඳු හැදෙනකොට ඒ කුණු කඳු වලින් මීතේන් වගේ වායුන් පිට වෙනවා. දැන් මේ කැලිකසල එකතු වෙලා කුණු කඳු නිර්මාණය වීම ලංකාවේ ප්‍රධාන ගැටලුවක්. ලෝකේ වගේම. එතකොට මේ කුණු දි รา පත් වෙනකොට කාබනික ද්‍රව්‍ය වියෝජනය වෙද්දී මීතේන් වායුව පිට වෙනවා. මීතේන් වායුව කියන්නේ හරිතාගාර වායුවක්. ඒ තව එකක්.
අනිත් එක මම දාලා තියෙන්නේ CFC වායුව, ක්ලෝරෝෆ්ලෝරෝකාබන්. CFC වායුව පිට කරනවා වායු සමන යන්ත්‍ර, ඒ කියන්නේ AC මැෂින් වලින් සහ ශීතකරණ වලින්. ශීතකරණයක තියෙන ශීතකාරක වායුව සහ වායු සමන යන්ත්‍රයක තියෙන වායුව විදිහට ක්ලෝරෝෆ්ලෝරෝකාබන් පාවිච්චි කරනවා. CFC කියන්නේ හරිතාගාර වායුවක්, තාපය උරා ගන්න පාවිච්චි වෙන වායුවක්. ඒකට CFC වායුව. නයිට්‍රජන් වල ඔක්සයිඩ්, ඒක ඔයගොල්ලෝ දන්නවා. නයිට්‍රජන් වල ඔක්සයිඩ් කියන්නේ මේක පිට වෙන්නේ වාහන වල ඉන්ධන දහනයේදී. එතකොට නයිට්‍රජන් වල ඔක්සයිඩ්, ජල වාෂ්ප, මෙන්න මේ වගේ දේවල් තමයි මේ හරිතාගාර වායු කියලා අපි සාකච්ඡා කරන්නේ. ඉතින් මේ වායුන් ඔය මම කිව්ව ක්‍රමවලට වායු ගෝලයේ සීක්‍රේන් වැඩි වෙනවා. එතකොට ඒවා දැන් බලන්න අපි මේ ඔය කිව්ව වැඩ ඔක්කොම අපි කරනෝනේ. කර්මාන්තශාලාවල ඉන්ධන දහනය, අත වාහන වල ඉන්ධන දහනය, කුණු රැස් කිරීම, වනාන්තර විනාශය, ඔය කියන ඔය වායු සමන යන්ත්‍ර, ශීතකරණ, මේ ඔය කියන හැම දෙයකින්ම මේ වායු වර්ග වායු ගෝලය වැඩි වෙනවා. ඉතින් ඒ වායු ගෝලය වැඩි වෙලා තියෙනවා කියන්නේ සූර්යාගේ තාපය පිට වෙන්නේ නැතුව පෘථිවියේ රැඳිලා පෘථිවියේ උෂ්ණත්වය, ගෝලීය උෂ්ණත්වය දවස ගානේ ඉහළ යන්න පටන් ගන්නවා. මේක තමයි අපි කියන්නේ හරිතාගාර ආචරණය කියලා. දැන් කෙනෙක්ට ආහිතන පුළුවන් ඉතින් කමක් නැහැ. පෘථිවිය උණුසුම් වුණාට අපිට ප්‍රශ්නයක් නැහැනේ කියන කියලා හිතන්න පුළුවන්. අපි AC මැෂින් එකක් දාන් අපි ඉන්නවා කියලා හිතන්න පුළුවන්. හැබැයි ගෝලීය උෂ්ණත්වය ඉහළ යාමේ ගැටලු රාශියක් තියෙනවා. මොනවද? එකක්, මේ පෘථිවියේ තියෙනවා ද්‍රවාසන්න කලාප. ඒ කියන්නේ අයිස් කඳු, ග්ලැසියර් තියෙන ද්‍රව කලාප තියෙනවා. මොකද වෙන්නේ? මෙන්න මේ ද්‍රව කලාප වල තියෙන අයිස් කඳු දිය වෙන්න පටන් ගන්නවා පෘථිවියේ උණුසුම වැඩි වෙනකොට. දැනටමත් එක වෙමින් පවතින දෙයක්. අයිස් කඳු දිය වෙන්න පටන් ගන්නවා ගෝලීය උෂ්ණත්වය ඉහළ යාමත් එක්ක. ඉතින් කමක් නැහැ. අයිස් කඳු දිය වුණාට ප්‍රශ්නයක් නැහැ කියලා කෙනෙක් හිතන්න පුළුවන්. ඒකේ ඊගව හානිය මොකද්ද? අයිස් කඳු දිය වෙලා ඒ දිය වෙන අයිස් මොකද වෙන්නේ? සාගර වලට එකතු වෙනවා. මේ අයිස් කඳු දිය වෙලා එන ජලය එකතු වෙන්නේ සාගර වලට. ඒ නිසා සාගරවල ජල මට්ටම ඉහළ යනවා. සාගරවල වතුර මට්ටම වැඩි වෙනවා. ඒකේ හානිය මොකද්ද? සාගරවල ජල මට්ටම ඉහළ යනකොට චූටි දූපත් සාගරයෙන් යට වෙන්න පුළුවන්. යට වෙනවා. එතකොට ඒකෙන් මොකද වෙන්නේ? පෘථිවියේ සමහර ලාවට ඒ කිසියම් ප්‍රදේශයක රටකට ආවේනික සත්ත්ව විශේෂ, ශාක විශේෂ, වටිනා කියන ගොඩාක් දේවල්, ස්වභාවික සම්පත් ගොඩාක් දේවල් මෙන්න මේ කාරණාවත් එක්ක සදහටම විනාශ වෙලා යන්න පුළුවන්. ඉතින් කුඩා දූපත් ජලයෙන් යට වෙලා අපිට තියෙන උරුම සමහර ලාවට සම්පූර්ණයෙන් නැති වෙලා යන්න පුළුවන්. හරි. ඒ නිසා ග්ලැසියර් දිය වෙනවා, සාගර ජල මට්ටම ඉහළ යනවා, කුඩා දූපත් ජලයෙන් යට වෙනවා වගේ හානි මෙන්න මේ හරිතාගාර ආචරණයත් එක්ක වෙනවා. අනිත් කාරණාව තමයි දේශගුණික විපර්යාස ඇති වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් තියෙන දේශගුණික තත්ත්ව නෙමෙයි, නිතරම දැඩි පෑවිල්ලක්, නියඟයක්, ඉඩෝර වගේ කාරණා, එහෙම නැත්නම් එක සමහරවිට එක දිගට පායනවා, ආයක දිගට වහිනවා, ගම් වතුර වගේ තර්ජන, මේ වගේ දේශගුණික විපර්යාස ඇති වෙන්න පුළුවන් මෙන්න මේ හරිතාගාර ආචරණයේ හින්දා. right? ඔයාලා අහලා තියෙනවා නම් අර මේ පාර ඔය සිරස වොයිස් ටීන් එකේ අර ෆස්ට් ආපු ළමයාගේ සින්දුවක් අර මොකද්ද දීවන්නා කුමාරියේ සින්දුවේ එක තැනක තියෙනවා හුස්ම බෙදෙන රුස්සගස් යාය පිටින් කාසි වෙලා ඉඩෝරයට හේතු හොයනවා කියලා. අපි ඔය කතා කළා සින්දුව ගැන. අර හුස්ම බෙදෙන රුස්සගස්, ඒ කියන්නේ මහා විශාල දැවැන්ත ගස් අපි කපලා දාලා එලි කරලා කැලෑ කපලා අපි ඊට පස්සේ බලනවා මේ ඉඩෝරයක් එන්නේ කියලා. හරි. ඒකට හේතු හොයනවා ඊට පස්සේ. හරි. ඉතින් ඔය වගේ තත්ත්වයක් මේ තියෙන්නේ හරිතාගාර ආචරණයේ වගේ තත්ත්ව ඇති වෙන්නේ ඉඩෝර වගේ තත්ත්ව ඇති වෙන්නේ මේ උණුසුම් වැඩි වෙන්නේ අපිම කරන කාරණා නිසා. ඒවා තේරුම් ගන්න ඕන කාරණා. එතකොට මම නොටේ දීලා තියෙනවා ඉහත ආකාරයට හරිතාගාර වායු වැඩිපුර නිදහස් වීම නිසා වායු ගෝලය තුල තාප කිරණ අවශෝෂණය වැඩි වී පෘථිවි ගෝලයේ උණුසුම අහිතකර ලෙස ඉහළ ගොස් ඇත. මේ නිසා එක මම කියනවා ගෝලීය උණුසුම වැඩිවීම නිසා ද්‍රවවල ග්ලැසියර් දියවීම පාඩම් කරගන්න. දෙවැනි කාරණාව සාගර ජල මට්ටම ඉහළ යෑමෙන් දූපත් ජලයෙන් යටවීම, කුඩා දූපත් ජලයෙන් යට වෙනවා. තුන්වෙනි කාරණාව දේශගුණික රටා වෙනස් වීම. ඔන්න ඔය කියන කාරණා තමයි හරිතාගාර ආචරණය නිසා වෙන්න පුළුවන් බලපෑම්. පාඩම් කරගන්න. හරිතාගාර ආචරණය කියන්නේ මොකක්ද? ගෝලීය උෂ්ණත්වයේ ඉහළ යාම. හරිතාගාර වායුන් මොනවද? කාබන් ඩයොක්සයිඩ්, මෙතේන්, ක්ලෝරෝෆ්ලෝරෝකාබන්, නයිට්‍රජන් ඔක්සයිඩ්, සල්ෆර් ඩයොක්සයිඩ්, ජල වාෂ්ප සහ ඒවා එකතු වෙන ක්‍රම මොනවද කියන එක. ඊට පස්සේ හරිතාගාර ආචරණයේ බලපෑම් මොනවද කියන ඔන්න ඔය මූලික දේවල් ටික එතන පාඩම් කරගන්න. right. අපි යමු ඊළඟ පාරිසරික අර්බුදයට මේ පරිසර දූෂණය නිසා බලපෑලා තියෙන. තුන්වෙනි කාරණා මම දාලා තියෙන්නේ ඕසෝන් වියන විනාශ වීම. ඕසෝන් ස්තරය හායනය වීම. right. මොකද්ද මේ ඕසෝන් ස්තරය කියන්නේ සහ
කොහොමද ඒක විනාශ වෙන්නේ බලමු. අපි ගත්තොත් මෙහෙම පෘථුවිය මෙහෙම ගත්තාම පෘථුවිය මේ වගේ තියෙනවා නම් මේ පෘථුවිය වට කරගෙන කිලෝමීටර් 25ක විතර සීමාවක පෘථුවියට උඩ වායුගෝලයේ කිලෝමීටර් 25ක විතර එහා සීමාවේ තියෙනවා ඕසෝන් කියලා ස්තරයක්. මේ ඕසෝන් ස්තරය හැදෙන්නේ කොහොමද? ඕසෝන් ස්තරය හැදෙන්නේ සූර්යාගේ ඉඳන් එනවා පාරජම්බුල කිරණ. දැන් සූර්යාගෙන් අපි කිව්වා තාප කිරණ එනවා, ආලෝකය එනවා. ඒ වගේම සූර්යාගේ ඉඳන් එනවා පාරජම්බුල කිරණ. සූර්යාගේ ඉඳන් එන පාරජම්බුල කිරණ මෙන්න මේ ඕසෝන් කියන වායුගෝලයේ ඔක්සිජන් එක්ක මුලින් ප්‍රතික්‍රියා කරනවා. ඒ කියන්නේ මෙහෙම වායුගෝලයේ ඔක්සිජන් වායුව තියෙන ඔයගොල්ලෝ දන්නවා වායුගෝලයේ දෙවනියට වැඩියෙන්ම තියෙන වායුව ඔක්සිජන් වායුවත් එක්ක සූර්යාගේ පාරජම්බුල කිරණ ප්‍රතික්‍රියා වෙලා ඔක්සිජන් වායුව පරමාණුක ඔක්සිජන් බවට පත් කරනවා. කියන්නේ ඔක්සිජන් වායුව හැදෙන්නේ ඔක්සිජන් පරමාණු දෙකක් එකතු වෙලානේ O2 නේ. O2 අණුව පාරජම්බුල කිරණ වලින් ඔක්සිජන් පරමාණු දෙකක් බවට පරිවර්තනය කරනවා. ඒ ඔක්සිජන් පරමාණු දෙක එතකොට හැදෙන පරමාණු ඔක්සිජන්නේ. මේ පරමාණුක ඔක්සිජන් කියන්නේ බන්ධනයක් බිඳුණු අවස්ථාවක්. පරමාණුක ඔක්සිජන් හරි ප්‍රතික්‍රියාශීලී. පරමාණුක ඔක්සිජන් හැදුණු ඒවා වායුගෝලයේ තියෙන තවත් ඔක්සිජන් අණු එක්ක ප්‍රතික්‍රියා වෙලා ඔක්සිජන් 3ක අණුවක් හදනවා. අපි ඒකට තමයි කියන්නේ ඕසෝන් කියලා. ඒ ඕසෝන් කියන්නේ වායු අණුවක්. ඒක හැදෙන්නේ ස්වභාවිකවම කොහොමද? ඔක්සිජන් අණු පාරජම්බුල කිරණ මම UV දැම්මේ අල්ට්‍රාවයලට් කියන්නේ පාරජම්බුල කිරණ වලින් බිඳ වැටිලා පරමාණුක ඔක්සිජන් හැදෙනවා. ඒ පරමාණුක ඔක්සිජන් අධික ප්‍රතික්‍රියාශීලී පරමාණුක ඔක්සිජන් වායුගෝලයේ ඔක්සිජන් වායුවත් එක්ක තවදුරටත් ප්‍රතික්‍රියා වෙලා ඕසෝන් කියන අණු හැදෙනවා. එතකොට ඔන්න ඔය ඕසෝන් අණු තමයි ඔය කිලෝමීටර් 25ක් විතර ඉහළ වායුගෝලයේ එකතු වෙලා ඕසෝන් කියන ස්තරය හදන්න. නැතුව ඕසෝන් කියන්නේ මේ හැදුණු වියනක් වගේ එකක් නෙමෙයි. මේක වායු ස්තරයක්. මේ වායු ස්තරය හැදෙන්නේ ස්වභාවිකවමයි. දැන් ඉතින් ඔය ඕසෝන් වියන ස්වභාවිකව හැදිලා පෘථුවිය ආරක්ෂා කරනවා කාගෙන්ද? සූර්යාගෙන් එන පාරජම්බුල කිරණ වලින්. එතකොට මෙන්න මේ ස්වභාවික ඕසෝන් වියනට මිනිසාගේ ක්‍රියාකාරකම් නිසා හානි සිද්ධ වෙනවා. අපි බලන්න යන්නේ මොනවද මෙන්න මේ ඕසෝන් වියනට වෙන හානි. ඕසෝන් වියනට හානි කරන ප්‍රධාන වායුවක් තමයි ප්‍රධාන කෙනෙක් තමයි ක්ලෝරෝ ෆ්ලෝරෝ කාබන් CFC කියන එක. අර මම කලිනුත් කිව්වා CFC ගැන. CFC පිට වෙනවා ශීතකරණ වලින්. ශීතකරණ සහ වායු සමන යන්ත්‍රවල AC මැෂින් වල පිට වෙන ප්‍රධාන වායුවක් තමයි ක්ලෝරෝ ෆ්ලෝරෝ කාබන් කියන්නේ. එතකොට මෙන්න මේ උපකරණ වලින් පිට වෙන CFC හරහා වායුගෝලයේ මේ තියෙන ඕසෝන් වියනට හානි වෙන්න පුළුවන්. ඕසෝන් වියන හානි වෙන එක ක්‍රමයක් තමයි CFC වායුව. අනිත් එක නයිට්‍රජන් වල ඔක්සයිඩ්. නයිට්‍රජන් වල ඔක්සයිඩ් මේක පිට වෙන්නේ රථ වාහන වල ඉන්ධන දහනය කරද්දී අභ්‍යන්තර එන්ජින් වල දහනයේදී නයිට්‍රජන් වල ඔක්සයිඩ් පිට වෙනවා. මෙන්න මේ වායුවත් මෙන්න මේ ඕසෝන් වියනට හානි කරන වායුවක්. එතකොට ප්‍රධාන වායුන් දෙකයි CFC සහ නයිට්‍රජන් වල ඔක්සයිඩ්. මේ දෙකම ඕසෝන් වියනට හානි කරනවා. ඒ හානි කරද්දී මොකද වෙන්නේ? සූර්යාගේ පාරජම්බුල කිරණ කිසිම බලපෑමක් නැතුව නිදහසේ පෘථුවියට ළඟා වෙනවා. පාරජම්බුල කිරණ අපේ පෘථුවියට කෙලින්ම ළඟා වෙනවා මෙන්න මේ ඕසෝන් වියන හානි වීමත් එක්ක. දැන් ඊගාවට ප්‍රශ්නේ ඉතින් හරි පාරජම්බුල කිරණ ආවට පස්සේ මොනවද වෙන්නේ? වෙන ප්‍රධාන ගැටලු කීපයක් තියෙනවා. එකක් තමයි පාරජම්බුල කිරණ වලට පුළුවන් අපේ හැමේ පිළිකා ඇති කරන්න. චර්ම පිළිකා ඇති කරනවා සූර්යාගේ පාරජම්බුල කිරණ වලින්. එක ප්‍රබල බලපෑමක්. අනිත් එක සූර්යාගේ පාරජම්බුල කිරණ වලට අපි අධිකව නිරාවරණය වෙනවා නම් ඇසේ සුද මතුවෙනවා. ඇස්වල සුද කියන තත්ත්වය ඇති වෙනවා සූර්යාගේ පාරජම්බුල කිරණ හින්දා. ඇස්වල තියෙන ප්‍රෝටීන් වල හානිවීමක් වෙන්නේ ඔය සුද මතුවීමේදී. ඒ හානිවීමට ප්‍රධාන බලපානවා සූර්යාගේ පාරජම්බුල කිරණ. දැන් ඔය ෆොරිනර්ස්ලා හැම සමහරවිට සන්ග්ලාස් පාවිච්චි කරනවා අවු යනකොට ඇස් ආරක්ෂා කරන්න. දැන් අපි ලංකාවේ ගොඩක් රට ඒ වගේ දේවල් මිනිස්සු පාවිච්චි කරන්නේ නැහැ. එහෙම දැක්කම hina වෙනවා. හැබැයි ඒ වගේ දැන් තියෙන තත්ත්වයක් එක්ක අපි එළිය යනකොට සන්ග්ලාස් ටිකක් භාවිතා කරන එක ඉතාම කාලෝචිතයි. හේතුව පාරජම්බුල කියන අපේ අපට වායුගෝලය දැන් තියෙනවා. මොකද ඕසෝන් වියන විනාශ වෙලා. ඉතින් විනාශ වෙච්ච ඕසෝන් වියනක් තියෙද්දි ඒ වගේ පරිසරයක අපි ඉන්නේ සන්ග්ලාස් දැන් පාවිච්චි කරන එක ඉතාම කාලෝචිතයි. ඒ නිසා ඇස්වල සුද මතු වෙන්න පුළුවන්. මෙන්න මේ ඕසෝන් වියන හානි වෙලා ඇති වෙන පැමිණෙන පාරජම්බුල කිරණ හින්දා. ඊළඟට විකෘති ජීවීන්ගේ විකෘති ඇති වෙන්න පුළුවන්.
තමයි පිළිකාවගේ සත්ව කියන්නේ විකෘති තමයි. ජීවීන්ගේ විකෘති ඇති වෙනවා සූර්යාගේ මේ පාරජම්බුල කිරණ පෘථිවියට ළඟා වීම හින්දා. ඒ වගේමයි ශාක වලට හානි වෙන්න පුළුවන්. ශාක වල ආහාර නිෂ්පාදනය අඩු වෙන්න පුළුවන්. මෙන්න මේ සූර්යාගේ පාරජම්බුල කිරණ හින්දා. බලමු නෝට් එක. ඕසෝන් ස්තර හායනය මුල්ම කාරණාව කියනවා ඉහළ වායුගෝලයේදී පාරජම්බුල කිරණ අවශෝෂණය කරගෙන ඔක්සිජන් අණු පරමාණුක ඔක්සිජන් නිපදවයි. මම ප්‍රතික්‍රියාව දෙලා තියෙනවා. ඔක්සිජන් අණු පරමාණුක ඔක්සිජන් හදනවා. දෙවෙනි කාරණාව මම කියනවා මෙම් පරමාණුක ඔක්සිජන් ඉතා ප්‍රතික්‍රියාශීලී වන අතර එය ඔක්සිජන් අණු සමග එක් වී ඕසෝන් වායුව සාදයි. පරමාණුක ඔක්සිජන් අණුත් එක්ක එකතු වෙලා ඕසෝන් වායුව හදනවා. මෙම ඕසෝන් හා O2 අතර සමතුලිතයක් පවතී. ඒ මොකක්ද කියන්නේ? දැන් ඔක්සිජන් වලින් තමයි ඕසෝන් හැදෙන්නේ. ඕසෝන් හැදිලා ඒක නැවත අනිත් පැත්තට බිඳවන්න යන්න පුළුවන්. කියන්නේ මේකේ ඇතර ගතික සමතුලිතයක් තියෙනවා. සමතුලිතතාවයක් තියෙනවා. මෙම ඕසෝන් වියන පෘථිවි පෘෂ්ඨයේ සිට කිලෝමීටර 25ක් පමණ ඉහළින් පවතී. මේක තියෙන්නේ පෘථිවි පෘෂ්ඨයේ ඉඳන් කිලෝමීටර 25ක් විතර ඉහළින්. මෙලෙස ඇදෙන ඕසෝන් වියන සූර්යාගේ පාරජම්බුල කිරණ පෘථිවියට ළඟා වීම වළක්වන ආරක්ෂක වියනක් ලෙස ක්‍රියා කරයි. මේක ආරක්ෂක වියනක් ලෙස ක්‍රියා කරන අවස්ථාවක්. නමුත් පහත වායු එම වියන විනාශ කිරීමට හේතු වේ. මොනවද? නයිට්‍රජන් වල ඔක්සයිඩ්. වාහනවල අභ්‍යන්තර දහන එන්ජින් ක්‍රියා කිරීමේදී පිට වෙනවා. දෙවෙනි එක CFC ක්ලෝරොෆ්ලෝරෝකාබන් ශීතකරණ වායු සමන යන්ත්‍ර වලින් පිට වෙනවා. මේ තමයි ඕසෝන් වියනට හානි කරන ප්‍රධාන වායුන් දෙක. ඕසෝන් වියන විනාශ වීම නිසා පැමිණෙන පාරජම්බුල කිරණ පහත ගැටලු ඇති කරයි. මොනවද ගැටලු? පාඩම් කරගන්න ඕනේ. ඇසේ සුද මතුවීම, සමේ පිළිකා ඇතිවීම, ජීවීන්ගේ විකෘති ඇතිවීම, දේහ ප්‍රතිශක්තිය අඩුවීම. දැන් අපිට මේ දවස්වල අපි කතා කරන ප්‍රධාන ප්‍රශ්නයක් නේ මේ COVID-19 උත් එක්ක ප්‍රතිශක්තිය කියන එක. ප්‍රතිශක්තිය අඩු වෙනවා මෙන්න මේ සූර්යාගේ පාරජම්බුල කිරණ වලට අධිකව නිරාවරණය වීම හින්දා. ඉතින් ඒ තව කාරණාවක්. අපේ ඇඟේ රෝගවල රොත්තු දීමේ හැකියාව ප්‍රතිශක්තියට හානි වෙන්න පුළුවන්. ඒ පද්ධතියට හානි වෙන්න පුළුවන් සූර්යාගේ පාරජම්බුල කිරණ හින්දා. තව කාරණාවක් තමයි මේ ඕසෝන් වියන දැන් මම දැක්ක මේ පහුගිය මාර්තු මාසයේ COVID-19 වලට මාස 3ක් වහල් තියෙනකොට ඒ වහල් තිබ්බ කාල සීමාව ඇතුළතදී ඕසෝන් වියන අර මිනිසාගේ ක්‍රියාකාරීත්වයෙන් හින්දා විනාශ වෙච්ච ඕසෝන් වියන නැවත නිර්මාණය වෙන්න පටන් අරගෙනත් තිබ්බා. එහෙම කාරණාත් තියෙනවා. ඉතින් ඒක ඉතින් හොඳ ප්‍රවණතාවයක්. එහෙම නැවත හැදෙන්න පුළුවන් නම් ඒ කියන්නේ තව අවුරුද්දක් විතර සම්පූර්ණ මෙහෙම ලොක්ඩවුන් එකක් තිබ්බොත් එහෙම මේ විනාශ වෙච්ච පරිසරය ආපහු අපිට නැවත මුල් තත්ත්වයට ගේන්නත් පුළුවන්. සබෝධාරණ පැත්තෙන් එතකොට ඒක හරි සාධාරණතාවයකුත් තියෙනවා. කොහොම නමුත් ඒක තව කාරණාවක් මිනිසුන්ගේ ඇඟේ ප්‍රතිශක්තිකරණයට හානි වෙන්න පුළුවන් සූර්යාගේ පාරජම්බුල කිරණ හින්දා. අන්තිම කාරණාව මම කියනවා ප්‍රභා සංශ්ලේෂණය අඩුවීමෙන් අස්වැන්න අඩුවීම ශාකවලට හානි වෙලා පාරජම්බුල කිරණ හින්දා ශාකවල අස්වැන්න කියන්නේ ආහාර නිෂ්පාදනය අඩු වෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය කියන කාරණා ටික ඕසෝන් වියන විනාශ වීම නිසා සිද්ධ වෙනවා. රයිට්. එතකොට ඒ ටික පාඩම් කරගන්න. ඔය තමයි මූලික කාරණා ටික අපි කතා කළා. එතකොට අද මාතෘකාවේදී පරිසර දූෂණයේ බලපෑම් තුනක්. එක අම්ල වැස්ස ඇතිවීම. අම්ල වැස්ස කියන්නේ මොකක්ද? හේතු වෙන වායුන් මොනවද? සහ අම්ල වැස්සේ බලපෑම් සාකච්ඡා කළා.